iBond Jayanth Ukwaththa බැංකුව ඉඳලා කතා කරන්නේ බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. අද දිනය 2023 ජූලි දෙවෙනිදා සඳුදා ඉරිදා දවස. ස්ක්‍රීන් එකේ ඔයාලට පේන්නේ Bitcoin hourly chart එක Binance මේ වෙනකොට sideways move එකක එදා දවසේ 30 වෙනිදා ජූනි crash එකකින් පස්සේ Bitcoin price එක slowly recover වෙනවා. bottom එක 30 වෙනිදා bottom එක 29499යි මේ වෙනකොට 30560යි. එතකොට ඩොලර් 1000කට වැඩිය recover වෙලා තිනවා. වගේම slowly trending upwards price එක overhead resistance එකක් තියෙනවා ළඟම ඩොලර් 30625 30700 region එක. දැන් Bitcoin මේ challenge එක තමයි ළඟම තියෙන challenge එක. පොඩ්ඩක් වම් පැත්තට ගත්තොත් මේක මෙන්න මේ resistance band එකක් විදිහටම අපිට පේනවා. ඩොලර් 200ක 300ක resistance band එකක් මෙතනින් price එක මේ band එක beat කළ යුතුයි. නමුත් තවමත් price එක sideways යන්නේ. මේ දැන් මේ මොහොතේ පොඩි price regaining එකක් price hike එකක් සිද්ධ වෙන බව පේන තියෙනවා. overall crypto බලුවතින් mix market එකක් flow කැපි පෙන්නවා. අනිකුත් altcoin අතරේ flow extreme moves වලට මේ මොහොතේ යමින් ඉන්නවා. වගේම compound අද දවසෙත් up වගේම ඉතුරු ටික mix market එකක XCC hex වගේ වන්නියෝ ape coin වගේව වැටෙනවා. ඒ අතරේ perform කරන altcoins කරනවත් තියෙනවා. near protocol කාලයකට පස්සේ නැවත perform කරනවා. chainlink solana mana GRT ආවේ වගේ වූ network අද දවසෙත් up uniswap අද දවසේ up තොරතුරු ගොඩක් තියෙනවා. සුපුරුදු විදිහට මම දවසේ share කරන්නවත් එක්ක ඉරිදා දවස channel එක subscribe කරන්න සුපුරුදු විදිහටම අපිට 56000 වලට reach කරන්න ඔයාගේ උදව්ව අවශ්‍යයි. videos වලට like කරන්න, community එකට සම්බන්ධ වෙන්න. Patreon එකට join වෙන්න interest ආයත සම්බන්ධ වෙන්න පුළුවන්. මේ තියෙන්නේ වීඩියෝ එක record කරන්න පටන් ගන්න මොහොතකට කලින් මම දීපු Patreon එකට මේ මොහොතේ දීපු entry එකක්. Patreon එකේ අපි දැන් යන day trade එක මේ record කරමින් ඉන්න අතරේ යන day trade එක තමයි flow. ඉතින් මේ ඔයාලට පේනවා මේ සුපුරුදු විදිහට මම entry price එක stop loss එක take profit මේ සියල්ල දෙනවා. දැන් අපි මේ දැන් යන ට්‍රේඩ් එකක් නිසා අපිට දැන් බලන්න පුළුවන් ෆ්ලෝ තත්ත්වයේ මේ මොහොතේ ෆ්ලෝ එක ටාගට් එක රීච් කරමින් ඉන්න බව පේනවා. අපි ගන්නේ 1 to 1.5 එකක් මේ රෙඩ් බොක්ස් එක තමයි අපේ රිස්ක් එක. ඒකට රෙඩ් බොක්ස් එක උදාහරණයට අපි ගත්තොත් ඩොලර් 1යි කියලා. ග්‍රීන් බොක්ස් එක තමයි අපේ රිවෝඩ් එක ඩොලර් 1.7. ඒක නම් කෙලින් ඇඳුන්නේ නැහැ ඉර. නමුත් අදහස ඔයාලට තේරෙනවා 1.750 තමයි green box එක. ඉතින් මේ මොහොතේ ඔයාලට පේනවා තාම trade එක උඩට යමින් ඉන්නවා වගේම almost අපේ profit targets reach කරලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි අපි Patreon එකේ day trades ගන්නෙ. ඉතින් මෙවැනි quick ඔයාලට දැක්කනේ දැන් අර 1.5 එක reach කරලා ඉතින් උඩට යනවා. අපි already අපේ profit target reach. ඉතින් මෙවැනි moves හඳුනා ගැනීම තමයි Patreon එකෙන් කරන්නේ. මේ අතරම මේ skill එක grow කරගත්තාම මේවා free money market එකේ ඔහේ තියෙන සල්ලි අපේ skill එක පාවිච්චි කරලා අපි ගාවට ඇදලා ගන්න එක. මේක හැබැයි මතක තියාගන්න මේක කියන තරම් ලේසි නෑ. මේ කාලෙත් ඉස්සේ grow කරන්න ඕන skill එකක්. මේ skill එක grow කරාට පස්සේ මේක දැන් මේ අපි යන chart එක විනාඩි 15 chart එක දැන් මම ඔයාලට පෙන්නේ 1 minute දාලා පෙන්නේ මේකේ මේ move එක පෙන්වන්න ඕන නිසා. නමුත් අපි mainly trade කරන chart එක තමයි 15 minute නැත්නම් 5 minute. මේ trade එක දීලා තියෙන්නේ 5 minute. aggressive moves ආපුවම සාමාන්‍යයෙන් shorter time frame එකකට දාලා අපි ඒ gain එක ගන්නවා. ඉතින් නමුත් මේකේ skill එකක් කාලයක් තිස්සේ grow කරලා යුතුයි. ඊට පස්සේ මේක වාට 1 hour 4 hour නැත්නම් daily chart වලටත් මේ ක්‍රමයේම තමයි පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට swing trading වලට උනත් investing වලට උනත් මේ ක්‍රමයේ පාවිච්චි කරන්න පුළුවන්. මේ skill එක grow කරගත්තාට පස්සේ interested නම් සම්බන්ධ වෙන්න link එක තියෙනවා YouTube video description box එකේ. එතනින් Patreon group එකට සම්බන්ධ වෙන්න පුළුවන්. Kush කියන content creator දාපු මෙන්න මේ chart එක Elliott waves භාවිතා කරලා වගේම Fibonacci extensions භාවිතා කරලා කරපු analysis එක Bitcoin price එක සම්බන්ධයෙන් මේක use කරන්නේ monthly chart එක. මේ වම් පැත්ත කොනේ ඉඳන් බලුවොත් 2011 ඉඳලා මේ වෙනකන් සහ 2024 වෙනකන් දකුණු පැත්ත කොනට යාගේ prediction එක තියෙනවා.
ඒ Bitcoin monthly chart එකේ මේ algorithmic මේ band එකක් මේ ඇතුලේ නැත්නම් oscillator එකක් ඇතුලේ price move එක තමයි මෙයා measure කරන්නේ. ඒ අතරේ Elliott waves වල wave 1 2 3 4 ආදී වශයෙන් ඒකත් recognize කරනවා. ඒ අතරේ Fibonacci extension උත් බලනවා. එතකොට හැම bull market එකකම bottom එකේ ඉඳලා top එකට යා Fibonacci extensions වලින් අරන් තිනවා. Fibonacci 2.618 extension එක වගේම 4.236 right. එතකොට 2011 example එක දින 700ක් bull run එක තිබ්බා වගේම price එක 550x grow වුණ බව කියනවා යා. ඒ වගේම 2015 17 bull run එක දින 853ක් තිබ්බා වගේම price එක 119x grow වුණා. ඊට පස්සේ මෙවර බුල් රන් එක නැත්නම් 2019 බුල් රන් එක 69000ට ගිය Bitcoin price එක ඒකේ දින දැන් මේකේ කියන විදිහට මේ බුල් රන් එක තාම අවසන් නැති බව තමයි මෙයාගේ මතය. ඒතකොට මේ මෙවර pull back එක ඒ බුල් රන් එකේම කොටසක්. එතකොට මේ අනුව Fibonacci extensions 2.618 වලට ගත්තම price prediction එක 2024 Bitcoin එකක් 1,65,000ට යා හැකි බව තමයි කුෂ්ගේ මතය. ඉතින් මේ extensions මේ analysis එක අනුව මේක ඇත්තටම විය හැකි බවත් පේනවා. ඉතින් price එක historical data price එකට ඉදිරියේ යන price එකට assurance එකක් නෙමෙයි. මෙවැනි මේ move එකක් mirror වෙන්න පුළුවන්. මෙවැනි move එකක් නැවත සිදු විය හැකි. නමුත් කිසිම guarantee එකක් නැහැ. නමුත් මේ වගේ charts ඕන තරම් අපිට හොයන්න පුළුවන්. ඉතින් මේව බලපුවම price එක ගැන යම් idea එකක් ගන්න පුළුවනි. historically price move වෙලා තියෙන විදිහත් එක්ක බලපුවම Bitcoin වල. Cameron Winklevoss කියන්නේ Gemini exchange එකේ co-founder කෙනෙක්. මේ දෙන්නා Sohiran Cameron සහ Tyler ඒ දෙන්නගේ තමයි Gemini exchange එක. මීට අවුරුදු 10කට කලින් තමයි ඉතිහාසයේ පළවෙනි වරට ඇමරිකාවේ Bitcoin spot ETF එකකට SEC එකට application එකක් දැම්මේ. එක හෙලා එක SEC එක විසින් ප්‍රතික්ෂේප කරා. Cameron Winklevoss කියනවා අපේ first Bitcoin application එක reject වෙලා මේ වෙනකොට 10 වසරයි. SEC එක customer protection එක කියන නම ඉස්සරහට දාගෙන customers-ලා කිසිම protection එකක් නොදුන් බවත් මේක අවශ්‍ය කාල වේලාවට මේ Bitcoin spot ETF එකට approval එකක් නොදී garbage products at assets වලට approval දීලා customer protection එක නැති කර බව මෙතන Winklevoss කියනවා. HCC එක ඇමරිකාවේ regulator කෙනෙක් විදිහට ව්‍යාපාරිකයෝ කීප දෙනෙක්ව සතුටු කරන්න බැංකු කීපයක් සතුටු කරන්න Bitcoin වලට ප්‍රහාරයක් එල්ල කරනවා කියන චෝදනාව කාලයක් තිස්සේ තියෙනවා. ඒකම මෙතන Cameron Winklevoss කියනවා protected investors from the best performing asset of the last decade. ඒ කියන්නේ Bitcoin best performing asset එක පසුගිය දශකේ ඒකෙන් කස්ටමර්ස්ලා ප්‍රොටෙක්ට් කරා. නමුත් ගාබේජ් වලට කස්ටමර්ස්ලා ඇදලා දැම්ම කියන එක තමයි toxic products like grayscale Bitcoin trust මේ වෙනකොට discount එකකට trade වෙන්නේ 49% දක්වා price එක market value එකත් එක්ක drop වුණා grayscale. ඊළඟට කස්ටමර්ස්ලා FTX කියන Sam Bankman-Fried ගේ collapse වෙච්ච අර මතක නම් ඔයාලට ඒකට ඇදලා දැම්ම ඇමරිකානු ජාතිකයෝ ටික. ඒ වගේම මෙවැනි garbage products ගණනාවක් අප්‍රූව් කරා මේ Bitcoin වගේ වටිනා කියන asset එකකට exposure එක customers-ලාට අවස්ථාවක් නැදී කියලා. ඒකටම සමාන්තර කතාවක් US Congressman Patrick McHenry කියනවා SEC ගේ chairman Gary Gensler Bitcoin spot ETF එකටත් oppose කරා. ඒකටත් විරුද්ධ වුණා. Gary Genslerට ඉස්සරහදී Gary Gensler has a lot of explaining to do. ගෙවර වල මතක නම් financial house මට මතක නැහැ. නම මොකක්ද කියලා මොකක් හරි කමිටි එකකදී මේ congressman Patrick McHenry ප්‍රශ්න කරා Gary Genslerව. නමුත් ඒ හැම තැනකදීම Gary Gensler නිසි උත්තරයක් දුන්නේ නැහැ. පුළුවන් තරම් ඒ ප්‍රශ්න වලින් මගහරින්න උත්සාහ කරා. ඒ සියල්ල වෙනත් කණ්ඩායමකගේ අවශ්‍යතාවයක් සැපරීම සඳහා කියන කම්ප්ලේන් එකක් තිබ්බා. ඉතින් නැවතත් ප්‍රශ්න කිරීමකට ඉදිරියේදී Gary Gensler ලක් විය හැකියි. හිටපු Goldman Sachs බැංකුවේ එක්සිකියුටිව් කෙනෙක් වගේම ක්‍රිප්ටෝ ඇනලිස්ට් කෙනෙක් වන
පැල් අපේ අවධානය වටිනා chart එකකට යොමු කරනවා. ඒ chart එක අනුව රවුල් පැල්ගේ අදහස් තමයි ඉදිරියේදී ට්‍රිලියන ගණනින් සල්ලි altcoin වලට එන්න අවස්ථාවක් තියෙන බවත් මේක ටෙක්නිකලි chart එක දිහා බැලුවම පේන බවත් bitcoin සහ ethereum නැතුව ඉතිරි altcoin වල market cap එක නැත්නම් total 3 කියන chart එක බේස් කරලා තමයි මේ prediction එක දෙන්නේ. මේ තියෙන්නේ වාට පේනවා total 3 chart එක. මේකේ bitcoin නැහැ, ethereum නැහැ. ඊතුරු altcoins වල market cap එක මේ වගේ price එක uptrend එකක wedge pattern එකක් wedge formation එකක් පෙන්වනවා. මේක bullish breakout pattern එකක්. මේක ඉදිරියේදී තාම විශාල ප්‍රමාණයෙන් සල්ලි ක්‍රිප්ටෝ වලට විශේෂයෙන් altcoin වලට ඇදෙන බවට ලස්සනම සලකුණක් බව තමයි රවුල් පැල්ගේ අදහස. great news එකක් ක්‍රිප්ටෝ වලට. ඉතින් hopefully මේ තත්ත්වය ඉදිරියේදී අපිට දැකපලා ගන්න ලැබෙවි. එතකොට ඒක තමයි real altcoin season එක වෙන්නේ. එවනම් අනිත් වීඩියෝ එකට ඉතුරු තොරතුරු ටික බලමු.